ඔබට මතක ඇති පහුගිය දිට්වා කුණාටුව නිසා මුළු රටක් පස්සට ගිය හැටි. ලංකාවේ කෘෂිකර්මාන්තයට හානි වුණ හැටි. දරුවන්ගේ පාසැල් පොත් පෑන් පැන්සල් ඇඳුම් ගම් වතුරට හරි පස්වලට හරි යට වුණ හැටි. දරුවන්ගේ පාසල් ගමනට බාධා වුණ හැටි ඔබට මතකයි. ඉතින් ඒ නිසාම ලෝවල් හාවස්ටර් සහ ඩීමෝ ඇග්‍රි මැෂිනරි විසින් අපගේ ගෞරවනීය පාරිභෝගික ප්‍රජාව අතරින් දිට්වා සුළි කුණාටුව නිසා අපහසුතාවන්ට පත් වූ අය තෝරාගෙන ඔවුන්ගේ නිවසටම ගිහින් ඔවුන්ට අවශ්‍ය පාසැල් පොත් බෑග් සපත්තු ඇතුළු පාසැල් යාමට අවශ්‍ය සියල්ල ලබා දීමට කටයුතු කළා. මඩකලපුව ප්‍රදේශයේ ළමුන් වෙනුවෙන් මෙම සත්කාරය සිදු කළ අතර ඔවුන්ගේ නිවසින් නිවසට ගොස් ඒවා ලබා දෙන්නටත් අප සමාගම උත්සුක වුණා. ඩීමෝ කෘෂි යන්ත්‍ර පාරිභෝගිකයා අපට පාරිභෝගිකයෙකු පමණක් නොව ඔවුන් අපගේ සමාගමේම කොටසක් ලෙස අපි සලකන්නෙමු. දරුවන් වෙනුවෙන් මේ සත්කාරයට ලෝවල් වෙජායි සමාගමට ගෞරවය පුද කළේ මෙලෙසිනි. Thank you, Lowell. Thank you, Lowell. Thank you, Lowell. Thank you, Demo. Thank you, Lowell. Thank you, Lowell. ඩීමෝ කෘෂි යන්ත්‍ර පාරිභෝගිකයා අප හට කෙතරම් සමීපදැයි ඔබට මේ කතා බස් වලින් හැඟෙනු ඇත. ලෝවල් පාරිභෝගික ඔබ වෙනුවෙන් අපි නිරතුරුව ළඟින් සිටින බව මතක් කරන්නෙමු..